ಯೋಕರ್ ಬಾಸ್ತಾ ಪಂಡಿ ಬಾಸ್ತಾ ಪಂಡಿ ಬೈಕ್ ಅಡಿಚಾರ 6 ಉಂಟು. 4 4 4. 2 2 2. ಅಡ ಏತ್ರ ಅವಳ ಅಡಿಚು 2. තව පාරක්. ආ එකයි ඕඩේලා ඕඩේලා නෝ නෝ රන්. எனக்கு இந்த போத்தல் ஒன்று வாங்க இல்லையா? அது வாங்கினதுக்கு அது வாங்கினதுக்கு வேறு வாங்க. உங்களுக்கு காணுமா? இது කාணுමා? ගාඩියන් එක අපි ඇවිල්ලා ඉන්නේ. අපිට දන්නවා මේක අම්මා තාත්තා නැතුව තමයි ඉන්නේ කට්ටිය. මේගොල්ලෝ හොඳට බලා ගන්නවා. මේ අසරත් ඉන්නවා. ඒගොල්ලෝ තමයි බලාගන්නේ මේක. අපි ඇවිල්ලා මෙතන බලන්න ඕනයි. අපි කියන්නේ අම්මා තාත්තා ළමයි එක්කන් කරලා ඇවිල්ලා මේගොල්ලොත් එක්ක කාලා බීලා අර සතුටෙන් ඉඳලා යන්න කියලා තමයි අපි කියන්නේ. ඇවිල්ලා බලන්න මේ ළමයි කොහොමද ඉන්නේ කියලා බලන්න එන්න කියලා. අපි පළවෙනි එක අපි ස්කූල් පොත් මේක බඳිනවා. ඒක දෙනවා. පොඩ්ඩක් ඉන්න චූටි. පොඩි. අපා. ಇಲ್ಲ ಸರಿ ಸರಿ ಸರಿ. தேவையில்ல ரைட் சரி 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 நாங்கள் போவோம். தேவை இன்னும் தேவை கேட்கல இன்னும் தேவைன்னு சொல்லலாம். அந்த விஷயத்தை தேவை நம்ம முக்கியமா தேவை ஜெனரேட்டர் அந்த விஷயம் பேச சொல்றேன். அவங்க வந்துட்டு சரி. ඇත්තටම මේ වෙලාවේ විශේෂ දෙයක් කියන්න ඕන. මොකද චූටි හින්දා මටත් ඇත්තටම පිනක් කරගන්න ලැබුණා. ඉතාම සංවේදී අවස්ථාවක් ඇත්තටම. අම්මා තාත්තා කවුරුත් නැහැ. ඇත්තටම දුක හිතෙනවා. අපි තව උදව් කරනවා. එතකොට අපි දැන් අද දුන්න පාසල් උපකරණ. ඒ වගේම විශේෂම දෙයක් තියෙන ඕගොල්ලෝ හැමෝටම පුළුවන් මේ රත්තරන් දරුවන්ට උදව් කරන්න එක්ක කෑම වේලා එක්ක ඇඳුම්. එතකොට අර අපේ බලා ගන්න අපේ මහත්තයා ඉන්නවා. මොනවද කියන්නේ ඔබතුමාට කියන්න තියෙන්නේ? ලොකු උදව්වක් මම මේ වෙලාවට මං මේ අවස්ථාව ලබා ගන්නවා. මොකද මේ අපිට දැන් ඉදිරියේදී එන රමලාන් මාසය කියන්නේ උපවාස මාසය දැන් ඉදිරියේදී එනවා. අපිට අත්‍යවශ්‍ය දේවල් තියෙන ළමයින්ගේ අධ්‍යාපන අනිත් එක ඇවිල්ලා ආගම පැත්තේ නම් නෝඹි කාලේ වැඩිපුරම අපිට ඒකට යොමු වෙන කාලයක්. ඒ හින්දා අපිට අත්‍යවශ්‍ය දේවල් තියෙන අපි ජෙනරේටර් නෑ මේ කරන්ට් ගියාම දැන් මේ කාලේ හැටියට මේ දවස් ටිකේම කරන්ට් කැපෙනවා. ඒ හින්දා අපිට අත්‍යවශ්‍ය දේවල් තියෙන කරන්ට් මේ ජෙනරේටර් එකක් අවශ්‍යතාවක් තියෙනවා. ඒකට පුළුවන් නම් කවුරු උදව් කරලා මේ ජෙනරේටර් එක ලබා දෙනවා නම් ලොකු උදව් කරන කියලා මම ස්තුති වෙනවා. මෙතන තැන මොකද්ද කොහොමද කියන කොහොමද? දිගන ගෝනවල ද ගාඩියන් ළමා සංවර්ධන මධ්‍යස්ථානය. ඇත්තටම විශේෂම දෙයක් කියන්න ඕන පුළුවන් නම් මේ නරඹන හැමෝම ෂෙයා පාරක් දාලා උදව් කරමු. අපේම රත්තරන් ළමයි ඇත්තටම දුකයි දැක්කම මටත් පුළුවන් විදිහට මමත් උදව් කරනවා ඇත්තටම. එහෙනම් බොහොම ස්තුතියි චූටි ඔයා හින්දා තමයි ඇත්තටම මටත් මේ පිනට අත ගහන්න හම්බුනේ. එහෙනම් ස්තුතියි. තව ඉන්න අපේ අපු රියස් නානා අපි වසන්ත වසන්ත සර් එතන එසෙට් මේ අපි මාමා එතන හසරත් හසර් මෞලවිතුමා. මෞලවිතුමා. එහෙනම් බොහොම ස්තුතියි. දැන් ඉන්ෂාල්ලා..